ඊබ්‍රහීම් නානා දන්න දෙයක් කාදිනතුමා කාදිනතුමා මහා මුලකරු හොයනවා. එතකොට මරාගෙන මැරුණු තුන්දෙනෙක්ම වෙන්නේ ජාතික ජනබලවේගයේ ජාතික ලැයිස්තු විදියේ ඊබ්‍රහීම් නානාගේ පුතාලා දෙන්න සල් ලේලි. එතකොට මේ ගෙදර ආයේ කතා බහ කරද්දී මේ ආව මෙහෙවපු මහා මුලකරු ගැන හොඳම අවබෝධය තියෙන්නේ ඊබ්‍රහීම් නානාට. ඉතින් කාදිනතුමා නිරන්තරයෙන් මහා මුලකරු ගැන කතා කරනවා. තමන් දන්න තොරතුරක් කියන්න ගියා වෙන්න පුළුවන්. අපේ කාර්යතුමා කියනවා සමගි ජන බලවේගයක් ඇවිල්ලා ඇත්ත සාකච්ඡා කළා කියලා. හැමෝම පාස්කු ප්‍රයාරයට යුක්තිය ඉටු කරන්න අපි කටයුතු කරනවා කියලා මෙතන දේශපාලනයක් කරනවා. මමත් විපක්ෂ මන්ත්‍රීවරෙක්, මටත් මහා මුලකරු අල්ලනු කියලා ඒ දේශපාලනය කරන්න පුළුවන්. නමුත් මේ ජීවිත 300 ගණනක් පිළිගත් මේ සංවේදී ප්‍රශ්නය දේශපාලන අතපොළුවක් කරගන්න එපායි කියලා පක්ෂ විපක්ෂ සියලුම දේශපාලන බලවේගවලින් අපි ඉල්ලා සිටිනවා. මේක අතිශයින් සංවේදී ප්‍රශ්නයක්. බෞද්ධයින් ආරක්ෂාව භාරව සිටියේදී මුස්ලිම් ත්‍රස්තවාදීන් විසින් කිතුණු බැතිමතුන්ට එල්ල කරලා තියෙන ප්‍රහාරයක්. ඒ අනුව ආගම් තුනක් එකට ගැට ගැසුණු සංවේදී ප්‍රශ්නයක්. එහෙමනම් අපි මහා මුල කරුවෙක් ගැන දන්නවනම් අපේ රටේ මේ වන විට 2021 අගෝස්තු මාසේ 10 වෙනිදා 57 දෙනෙකුට මේ ප්‍රහාරය සම්බන්ධයෙන් නඩු පවරා තිබෙනවා නීතිපතිවරයා. ඒතර මේ 57 දෙනාට අයත් නොවන කවුරු හරි මේට සම්බන්ධ දඬුවම් ලැබිය යුතු පුද්ගලෙක් ඉන්නවනේ ඒ පිළිබඳ තමන් ගාව තියෙන සාක්ෂි මාධ්‍ය සම්දර්ශන පවත්වා නැතුව පොලිසියට බාර දීම මේ ප්‍රශ්නේ විසඳනවා අවංකව දකින්න කැමති ඕනෑම මේ රටේ පුරවිසියක වකීල. එහෙම නැතුව මාධ්‍ය සම්දර්ශන පවත්වමින් ඊළඟ මැතිවරණයේදී වාසි ලබා ගැනීමට මේ තැළුණු රිදුණු සිත් පාවිච්චි කිරීම මේ රටේ ආගමික ගැටුම් වර්ධනය කිරීමක් විදිහට මම දකින්නේ. ඒ නිසා කවුරු හරි මොනවා හරි දන්නවා නම් ඒ කල යුත්තේ පොලිසියට දඬුවම් දීම මිස දැන් තැන්වල වාසිපස් දෙවීම නෙවෙයි. පොලිසියට තොරතුරු දුන්නාට පස්සේ පොලිසිය යම් පුද්ගලයෙකුට එරෙහිව නීති ක්‍රියාත්මක කරන්නේ නැත්නම් අන්න මුළු රටටම එකතු වෙලා ඊට එරෙහිව කටයුතු කරන්න නැහැ. ඔබතුමා කිව්වේ මේ ජන බලවේගයේ කට්ටියගේ ඉබ්‍රහීම් නානා ඉන්න තොරතුරු ටික මේ කාර්යතුමාට දෙන්න කියන එක නේද? එහෙම නෙවෙයි. එහෙම වෙන්න ඇති කියලා කිව්වොත් මොකද මම දන්නේ නැහැ. මම එතන හිටියෙත් නැහැ. ඒ නිසා එතන මට එහෙම දෙයක් මොකද උන්නේ කියලා ඒ නිසා දන්නේ නැහැ. මම සාධාරණ සැකයක් තියෙනවා. මොකද කාදිනතුමා නිරන්තරයෙන් කතා කරනවා අභිරාස් මහමුලකරුවෙක් ගැන. ඒ මහමුලකරු ගැන හොඳම අවබෝධයක් තියෙන පුළුවන් කෙනෙක් තමයි අර මහමුලකරු විසින් මේවය සැලකෙන තුන් දෙනෙක්ම හිටියේ ගෙදර ගෘහමූලිකයා. ඒ නිසා මට සාධාරණ සැකයක් තියෙනවා. එහෙම වැඩකට වෙන්න ඇත්තේ යන්න ඇති කියලා. ජාතික ජන බලවේගය හරි වෙන කවුරු හරි තොරතුරක් ලබා දුන්නා නම් එතුමා ඒක වහාම පොලිසිය ලබා දෙවි කියලා බලාපොරොත්තු වෙනවා. මොකද යුක්තිය ඉටු කරන්න නම් පොලිසියට තොරතුරු ලබා දෙන්න. පොලිසිය විශ්වාස කරනවා අපිට ලැබුණු තොරතුරු අනුව ආණ්ඩුව පැත්තෙන් කියන්නේ විශේෂයෙන්ම ආරක්ෂක අංශවලින් කියන්නේ අපි ලෝකයේ ඉහළම ප්‍රධාන විමර්ශන සංවිධාන තුනක් ඔස්ට්‍රේලියාවේ ෆෙඩරල් පොලිසිය, ඇමරිකාවේ FBI එක සහ ඉන්දියාවේ විමර්ශකයන් ඇවිල්ලා විමර්ශනය කරලා මේ හැමෝම තීරණය කරලා තියෙනවා මේ මහා මුලකරුවන් ඇතුළු වකිලුත් දැන් අත්අඩංගුවට අරන් ඉවරයි කියන්නේ. එතකොට අපිට තියෙන තොරතුරු මත අපි අත්අඩංගුවට ගන්න ඕනේ සියලු දෙනා දැන් අත්අඩංගුවට අරන් ඉවරයි. අපි නොදන්න ඔබ දන්න තොරතුරුත් අපිට ලබා දෙන්න ඒ මත විමර්ශනය කරලා අපි සූදානම්. එහෙනම් කවුරු හරි දන්නවා නම් ආවර මේක තාම අල්ලලා නැහැ අල්ලන්න ඕන කට්ටිය එළිය ඉන්නවා කියලා. එක අත්අඩංගුවට ගත යුතු පුද්ගලයා කවුද? දෙක ඔහු අත්අඩංගුවට ගත යුතුයි නිගමනය කිරීමට ඔබ සතු සාක්ෂි මොනවද? ඔන්න ඔය දෙක අරගෙන පොලිසියට බාර දුන්නා නම් අවුරුදු 5-30 මාධ්‍ය සම්දර්ශනවල අවසානයක් දකින්න පුළුවන්. සමහර අය ඉතින් මේක මේ අය අත්අඩංගුවට අරන් ඉවරයි කියලා පිළිගත්තොත් ඉතින් තමන්ට තියෙන මාධ්‍ය අවස්ථාවක් නැති වෙයි කියන වැරද්දක් දැන් නැහැ. ඉන්නවා අය කියනවා හැබැයි ඉන්න කෙනෙක් ගැන කියන්නෙත් නැහැ. ජාතික ජන බලවේගයේ මිට කලින් නේද ඔබ කරන්න තිබ්බේ? එක්ක පොලිසියට හෝ කාර්යතුමාට කියන්න තිබ්බේ. මේ දැන් ඇයි? දැන් නැහැ මොනවද කිව්වේ කියලා. ඒ නිසා මේ මගේ සැකයක්. ඒක මත අපිට කතා කරන්න බෑ. චන්ද කිට්ටුවෙන්දී ඉතින් කට්ටියගේ මොකද්ද පපෝරිදෙන් මොකද
අන්නය ගැන දැනෙන වේදනාවන් සංවේදීකම් වර්ධනය වෙනවානේ. තන්දි කිට්ටු කිට්ටු වෙන්න වෙන්න තව තව සෙල්ලම් එළි වෙන ජාතක දකින්න පුළුවන් වෙයි. දැන් කාමිරතුමා කියනවා මේ කෝට අපේ මාත්‍ය සහාය දීම ගැන යරදක් සිදු වුණේ කියලා. හැබැයි ඒ සහාය මතින් තමයි ඔබතුමාලා 150 පාලි විද්‍යුතිකේ ඔබතුමා ඇතුළු වුණේ. ඒක ඔබතුමාලා ඒ කාමිරතුමාගේ සහාය හන්දාව කාදින ඇතෙම පාස්පු ප්‍රහාරයේ එල්ලෙන්න එල්ලවීමෙන් මම පාස්පු ප්‍රහාරයේ එල්ලෙන්න කලින් තමයි මම දේශපාලනයට ආවේ. මම ඉල්ලුම හැමතිවරණ ජයග්‍රහණය කළා තියෙන නිසා පාස්පු ප්‍රහාරයේ නිසා අපිට බලය ලැබුණායි කියලා අපි විශ්වාස කරන්නේ නැහැ. මොකද පාස්පු ප්‍රහාරයට කලින් තිබුණු පළාත් පාර්ලිමේන්තුවේදී අපේ බලවේගය විශිෂ්ට ජයග්‍රහණයක් ලබන්න පුළුවන් වුණා. ඒ නිසා ඒකේ දිගුවක් විදිහට ජනාධිපතිවරණ ජයග්‍රහණය ගන්නෙ මොකද ජනාධිපතිවරණේ පවත්වන්නේ පළාත් පාර්ලිමේන්තුවේදීත් වසර දෙකකට විතර පස්සේ. එතකොට අපි එදා අර ලබු ජයග්‍රහණය තවත් වර්ධනය කර තිබුණේ ඒකේ ප්‍රතිඵලය තමයි ජනාධිපතිවරණේදී ඊට පස්සේ ආපු පාර්ලිමේන්තු මැතිවරණේදී දැක්කේ. අපි කියනවා ඒ ජන මැතිවරණේ එකක් කෙසේ වෙතත් අපරාධකරුවෙක් නිදැල්ලේ ඉන්නවනම් උන්ට දඬුවම් කළ යුතුයි. මේ අපරාධකරුව කවුද කියලා කියන්නේ නැතුව මහමුලකරුවෙක් සිටී මහමුලකරුවෙක් සිටී කිව්වම ඒකේ කිසි දෙයක් පැහැදිලි වෙන්නේ නැහැ. තමන් ගාව තියෙන තොරතුරු පොලිසියෙන් ලබා දීම තමයි කළ යුත්තේ. දැන් පාස්පු ප්‍රහාරය සමග මුස්ලිම් විරෝධයක් ඇති වුණා. මේ මුස්ලිම් විරෝධය නිමේද සිංහල පෞද්ගලිකත්වයට 150කට යන්න බලපෑ නැහැ. ජනාධිපතිවරණේ මම නැවතත් තව පැහැදිලි කරා. මහින්ද සුළඟ ආරම්භ වෙන්නේ යහපාලන ආණ්ඩුව පත් වෙලා දින 49ක් ඇතුළත. මහා ලංකා ඉතිහාසයේ වෘතුණු දෙවැන්තම දේශපාලන රැස්වීම. ඉතින් ආරම්භයේ රැල්ල තමයි පළාත් පාර්ලිමේන්තුවේ විශේෂ ජයග්‍රහණයක් ලබා දුන්නේ 2018 පෙබරවාරි මාසෙ. ඉතින් වසර දෙකක් විතර ගත වුණාන් පස්සේ තමයි 2019 නොවැම්බර් මාසෙ ජනාධිපතිවරණය ජයග්‍රහණය කරන්නේ. ඉතින් සමාජයේ මුස්ලිම් අන්තවාදයට එරෙහිව රැල්ලක් ආවේ යම් ඡන්ද ප්‍රමාණයක් ඉක්තු වෙන්නේ නැති. ඒ ප්‍රමාණය පොතුද කියන්නේ බැරි වුණත් ජයග්‍රහණයේ පරාජය තීරණය වෙන තීරණාත්මක තුන කොහොමත් ප්‍රධාන ප්‍රතිවාදියාට වඩා 10% ප්‍රමාණයක වැඩි ඡන්ද ප්‍රමාණයක නැත්නම් 119ක වැඩි ඡන්ද ප්‍රමාණයක් 116ක වැඩි ඡන්ද ප්‍රමාණයක් ගත්තී. ඉතින් ඒ නිසා මේක මේ පාස්පු ප්‍රහාරය ලැබුණු ජයග්‍රහණයක් කියලා කවුරු හරි කියනවා නම් මේ පෞගේ කාලේ දේශපාලන විශේෂයෙන් පළාත් පාලන මැතිවරණයේදී රටේ වෙච්ච ඇතිවෙච්ච වෙනස ඒ වගේම යහපාලන ආණ්ඩුවේ සමාජයේ කැකෑරුමින් තිබුණා. විරෝධය ගැන අවබෝධයක් ලැබුණා. කියන්නේ පාස්පු ප්‍රහාරය සමග ඇතිවෙච්ච ආණ්ඩුව රටට ගෙනම අනාරක්ෂිත බව. ත්‍රස්තවාදය 2009 අවසන් කරා කියලා සනුසුම් සුසුම් එළිමින් හිටිය ජාතියකට යලි අනාරක්ෂිත තැනකට තල්ලු කිරීම අනිවාර්යයෙන්ම ආණ්ඩුවේ ඡන්ද වැඩි වීමට බලපෑවා. දැන් මහින්ද සුළඟට ඔබතුමා කියෝගේ ඔබතුමායකට දායකත්වයේ දුන්නා ප්‍රබලව මහින්ද සුළඟ ආපු එක ගැන කනගාටු වෙන්නේ නැති කරට මංකොලක් තියෙන මහින්ද සුළඟ වලපාරට කිසිසේත්ම නැහැ. මේ හරියට අදිනේ නොකර කතා කරන දේවල් මේ රට බංකොලොත් තුනේ 2005 2019 කාලේ ඩොලර් බිලියන 12 මාරක බැඳුම් කරගත්තා. මේ වගේ වා ගන්න බැරි වෙලා තමයි බංකොලොත් තුනේ. මහින්ද සුළඟෙන් ආපු ආණ්ඩුව එක සතයක් එක ඩොලර් එකක් ණයට අරන් නැහැ. ඒ ආණ්ඩුව ණය ගෙවීම කරේ. ඒතොර කවුරු හරි කියන මේ ආණ්ඩුව නිසා බංකොලොත් තුනේ. එක දෙයක් තියෙනවා. බැසිල් රාජපක්ෂ මහතාට අර්බුදයේ ගැන තිබුණු දැනුම පුති මේ අර්බුදයේ මීට මෙතරම් බරපතල නොවි පියමන් කිරින් තිබුණු අවස්ථාව අහිමි කරගත්තා. බංගලි දේශේ මේ අර්බුදයේ කලින් දැකලා තමන්ගේ ණය ප්‍රතිව්‍යුහකරණය කරගෙන ගෙවන්න පුළුවන් මට්ටමට ගෙනා. ආණ්ඩුවක් නේ ඕනම පුද්ගලෙ තමන්ගේ ආදායම කඩා වැටෙනවා බැංකුවට ගිහලා තමන්ගේ ණය ගෙවන්න පුළුවන් මට්ටමට අඩු කරගෙන කාලය වැඩි කරගෙන වාරිකය අඩු කරගන්න. මේක කළ යුතුයි කියලා අපි අපේ මණ්ඩලයට කිව්වේ 2020 ඔක්තෝබර් මාසේ 26 වෙනිදා. අවාසනාවට අපි කිව්ව දේවල් ඇහුවේ නැහැ. ඒ අපි කියන දේවල් තේරුම් ගන්න තරම් එතුමාට දැනුමක් සහ බුද්ධියක් තිබුණෙත් නැහැ. ඉතින් ඒ පැත්තෙ කියන්නේ මේ අර්බුදය ආවේ මේ ආණ්ඩුව හින්දා නෙවෙයි. අර්බුදය ආවේ අපි දිගින් දිගටම තමන්ට ණයට කාලා සැපට ඉති ආදායම් උත්පාදනය කරනවා වෙනුවට ණය අරගෙන කෑවේ. එන්නේ වැරදි ආර්ථික රටාව අදටත් වෙනස් වෙලා නැහැ. නිසා 2022 අර්බුදය අනාගතෙත් එනවා. ඒ නිසා මේ හැබැයි මේ අර්බුදය ජනතාවට මෙතරම් පීඩාවක් නොවන ආකාරයෙන් කළමනාකරණය කර ගැනීම තරම් ආණ්ඩුව දුරදර්ශී නැහැ කියන එක පිළිගන්න ඕනේ. හැබැයි අපි ඒ පිළිබඳ අපි හදපු ආණ්ඩුව කියලා කියන්නේ නැහැ. අපි මේ අර්බුදයේ දිගටම කිව්වොත් ඒ
ඒත් ආණ්ඩුව අහුකක් දුන්නේ. ඊට පස්සේ අපි ජනතාවට ඇවිල්ලා මේ මදයක් වෙන්න යනවා. ආණ්ඩුවට කියනවා ආණ්ඩුව ගණන් ගන්නෑ. ජනතාවට බොරු බිල්ලුමවල බය කරා කියලා අපි අමුතු දුර වලින් එළෙව්වා. එළවලා මාස දෙකක් යනකොට අර්බුදේ පුපුරා ගියා.